හත්වන ගාථා රත්නය. සන්තං තස්ස මනං හෝති සන්තා වාචාච කම්මච සම්මදඤ්ඤා විමුත්තස්ස උපසන්තස්ස තාදිනෝ. මනා සේ චතුරාර්ය සත්‍ය ධර්මයන් අවබෝධ කොටගෙන සියලු කෙලෙසුන්ගෙන් මිදුණා වූද, කාය වාක් සංවරයෙන් සංවර වූද, අටලෝ දහමින් කම්පා නොවන්නා වූද, රහතන් වහන්සේගේ චිත්ත සන්තානයද සංසුන් වන්නේය, වචනයද සංසුන් වන්නේය, ක්‍රියාවද සංසුන් වන්නේය..